Geek Dev YouTube channel එකට ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ වීඩියෝ ෆයිල් එකයි thumbnail එකයි හරියටම ඔප්ටිමයිස් කරන්න කියලා. ඔප්ටිමයිස් කිරීමෙන් අපිට ලැබෙන වාසිය තමයි YouTube එකේ ඇල්ගොරිතම් එකට ලේසියෙන් හඳුනා ගැනීමට හැකියාව ලැබෙනවා ඔයාගේ වීඩියෝ එක මොකක් සම්බන්ධවද කරලා තියෙන්නේ කියලා. ඔයාගේ වීඩියෝ එක පළවෙනි සර්ච් රිසල්ට් 3-4ට පෙන්වීමේ හැකියාවක් තියෙනවා. ඒක නිසා අපි බලමු කොහොමද හරියටම ඔයාගේ වීඩියෝ ෆයිල් එකයි thumbnail එකයි SEO කරන්න කියලා. ඔයාලට පෙන්වන්න ඕන නිසා මම මේ විදිහට වීඩියෝ ෆයිල් එකකුයි thumbnail එකකුයි ගත්තා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති වීඩියෝ ෆයිල් එකේ name එක. වීඩියෝ ෆයිල් එකේ name එක මේ විදිහට තියලා හරියන්නේ නැහැ. ඔයා YouTube එකට වීඩියෝ එක අප්ලෝඩ් කරද්දි YouTube එකට දාන title එකම මෙතනත් ඔයා type කරගන්න ඕනේ. හරි අපි කොහොමද බලමු මේක rename කරගන්න කියලා. ඔයා මෙතන වීඩියෝ ෆයිල් එක උඩ right click කරන්න. ඊට පස්සේ ඔයා මෙතන rename කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට ඔයාගේ වීඩියෝ එකට දාන title එක මෙතන paste කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන එන්ටර් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති වීඩියෝ ෆයිල් එකේ name එක වෙනස් වුණා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ වීඩියෝ ෆයිල් එකේ ඇතුලේ තියෙන details හරියටම edit කරගන්න කියලා. ඒකට ඔයා මෙතන ෆයිල් එක උඩ right click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට drop down menu එකක් එනවා. මේක ඔයා properties කියන තැනට යන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ menu එකක් open වෙනවා. ඊට පස්සේ ඔයා මෙතන details කියන තැනට යන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට details fill කරන්න තැනක් එයි. මෙතන මුලින්ම title කියන තැනට ඔයාගේ වීඩියෝ එකේ title එක දාන්න ඕනේ. වීඩියෝ එකේ සම්පූර්ණ ටයිටල් එකම මෙතන අපි දාන්නේ නැහැ. අපි ටයිටල් එක ප්‍රධාන කොටස් දෙකකට කඩා ගන්නවා. කඩාගෙන එක කෑල්ලක් මෙතන දානවා. අනිත් කෑල්ල මෙතන සබ්ටයිටල් කියන තැන දානවා. උදාහරණයක් විදිහට ඔයාලට මෙතන පේනවා ඇති මගේ වීඩියෝ එකේ ටයිටල් එක ප්‍රධාන කොටස් දෙකකට කඩලා තියෙනවා. එක කොටසක් තමයි මේ කොටස. අනිත් කොටස තමයි මේ කොටස. ඔයත් ඔයාගේ වීඩියෝ එකට ටයිටල් එකක් දාද්දි මේ විදිහට ප්‍රධාන කොටස් දෙකකට කඩා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට පළවෙනි කොටස කොපි කරගන්නවා. මේක කොපි කරන් මෙතන title කියන තැනට මම paste කරගන්නවා. මෙතන subtitle එකට ඔයා දාන්න ඕනේ අපේ keyword එකේ දෙවෙනි කොටස. උදාහරණයක් විදිහට මගේ title එකේ මෙන්න මේ කොටස මම කොපි කරගන්නවා. කොපි කරගෙන මේ විදිහට මෙතන paste කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා rating කියලා එකක් තියෙනවා. මේ rating කියලා තියෙන තැන ඔයා පස්වෙනි තරවට එනකම් click කරන්න. ඊළඟට විශේෂම දේ තමයි tag. ඔයා YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දිත් ඔයාට ටැග් ලබා දෙන්න සිද්ධ වෙනවා. ඔයා මෙතනත් ඒ YouTube එකට අප්ලෝඩ් කරද්දි දෙන ටැග්ම මෙතනත් ඔයා ලබා දෙන්න ඕනේ. මම මගේ වැඩේ ලේසි වෙන්නේ මේ විදිහට ටැග් ටික කොපි කරලා තියාගත්තා. මම මේ විදිහට මේ ටැග් ටික කොපි කරගන්නවා. කොපි කරගෙන මෙතන paste කරනවා. ඊළඟට මෙතන තියෙන වැදගත්ම දේ තමයි comment කියන එක. මෙතන comment කියන තැනට අපි වැදගත් tier එකක් පාවිච්චි කරනවා. ඔයා දන්නවද HTML වල තියෙනවා h1 tag එක. මේ tag එක තමයි අනිවාර්යයෙන්ම search engine වල පළවෙනියටම read වෙන්නේ. මේක නිසා අපි මේක යොදාගෙන අපි YouTube එකේ ඇල්ගොරිතම් එකට හඳුන්වලා දෙනවා අපේ වීඩියෝ එකේ තියෙන keyword ටිකයි ඒ වගේම tag ටිකයි. මෙතනදී අපි පොඩි script එකක් type කරගන්නවා. මම කලින් මේක type කරලා තියාගත්තා. ඔයාලට පේනවා ඇති මෙතන මේ script එක. ඔයාලට පුළුවන් මේක දිහා බලාගෙන ඔයාගේ script එකත් හදාගන්න. මෙතන h1 tag දෙක ඇතුලේ ඔයාගේ වීඩියෝ එකේ සම්පූර්ණ title එකම paste කරන්න. ඊට පස්සේ ඔයා මෙතන මේ උඩු කොමා දෙකට ඇතුලෙන් ඔයාගේ වීඩියෝ එකේ title එක ආයෙ paste කරගන්න ඕනේ. ඊට පස්සේ ආයෙ මේ උඩු කොමා දෙක ඇතුලේ ඔයාගේ වීඩියෝ එකට දාන ටැග් ටික ආයෙ මෙතන ටයිප් කරගන්න ඕනේ. ඔයා ටැග් ටික ටයිප් කරද්දි මේ විදිහට කමාවක් දාලා ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේ සම්පූර්ණ එකම කොපි කරගන්න. මේ සම්පූර්ණ එකම කොපි කරගෙන ඊට පස්සේ ඔයා මෙන්න මෙතන comments කියන තැනට මේක paste කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන පල්ලෙහාටම යන්න. පල්ලෙහාටම ගියාට පස්සේ ඔයාට media කියන section එක හම්බ වෙනවා. මෙතන contributing artist කියන තැන ඔයාගේ නම දෙන්න. ඊට පස්සේ year කියන තැනට අවුරුද්ද දෙන්න. ඊට පස්සේ ඊළඟ වැදගත්ම දේ තමයි මෙතන. මෙතනදී ඔයා කරන්න ඕනේ ඔයාගේ වීඩියෝ එකේ තියෙන ටැග් ටික ආයෙත් මෙතන paste කරන්න ඕනේ. මම මෙතනදී දාගත්ත ටැග් ටික ආයෙත් copy කරගන්නවා. copy කරගෙන ආයෙත් මෙතන paste කරගන්නවා. ඊට පස්සේ මෙතන directors කියන තැන ඔයා ඔයාගේ නම දෙන්න. මෙතන producers කියන තැනත් ඔයාගේ නම දෙන්න. මෙතනින් එහාට ඔයාට කැමති නම් පුරව ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පල්ලෙහැම publisher කියලා තියෙනවා. publisher කියන තැන ඔයාගේ YouTube channel එකේ නම දෙන්න. ඒ වගේම මෙතන author URL කියලා තියෙනවා. මෙතන ඔයාගේ YouTube channel එකේ URL එක දෙන්න. ඊට පස්සේ මෙතන promotion URL කියලා තියෙනවා. මෙතනත් ඔයාගේ YouTube channel එකේ URL එක දෙන්න. මේ ඔක්කොම දීලා එතන okay click කරන්න. හරි. දැන් අපි සාර්ථකව අපේ වීඩියෝ එක ඔප්ටිමයිස් කරගත්තා. දැන් අපි බලමු කොහොමද අපේ thumbnail එක හරියටම ඔප්ටිමයිස් කරගන්නේ කියලා. මෙතනදී ඔයාලට ලේසියම වැඩක් කරන්න තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ ඔයා YouTube එකට දාන title එකම මෙතනත් paste කරන එක විතරයි. මම මේ විදිහට මේක උඩ right click කරලා rename දෙනවා. ඊට පස්සේ මගේ thumbnail එකේ title එක මේ විදිහට වෙනස් කරනවා.
හරි අපි සාර්ථකව දැන් වීඩියෝ ෆයිල් එකයි thumbnail එකයි ඔප්ටිමයිස් කරගත්තා. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන්න. ඒ වගේම ඔයාගේ channel එක ළඟදී නම් පටන් ගත්තේ ඔයාට views එන්න ටික කාලයක් ඉවසගෙන ඉන්න වෙනවා. මොකද මොන විදිහට SEO කරත් ඔයාගේ channel එකට views එන්න ටික කාලයක් යනවා. හරි අද මම වීඩියෝ එකෙන් කතා කරපු දේවල් ඔයාලට පැහැදිලිව තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඔයාලට නොතේරෙන දෙයක් තිබ්බොත් එහෙනම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන්ම ඔයාලට මේ දේවල් කියලා දෙන්නම්. හරි ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාගේ ටයිටල් එකයි ඩිස්ක්‍රිප්ෂන් එකයි හරියටම SEO කරන්නේ කොහොමද කියලා. ඔයාගේ ටයිටල් එක දාද්දි ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එක දාද්දි අපි සැලකිලිමත් යුතු කරුණු කිහිපයක් තියෙනවා. මම ඒ දේවල් ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. මේ වගේ වටින වීඩියෝ ගොඩක් මගේ channel එකේ කරලා තියෙනවා. ඒ වගේම මේ ගැන නොදන්න යාළුවෙක්ට දැනගන්න වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.